ජෙසුපීටයි ඔබ සිර්දනාට අද දවසේ කිතුුණු ජනවන්දනා ශුද්ධ ලියවලි ප්‍රකාරයට උත්පත්ති 21වෙනි පරිච්ඡේදයේ 5වෙනි වගන්තිය සිට 8වෙනි වගන්තිය දක්වා ආබ්‍රහම් තමාගේ පුත්‍ර වූ ඊසාක් උපදින කල අවුරුදු 100ක් වයස්ව සිටියේය. දෙවියන් වහන්සේ මා සිනාසෙන්ට සැලැස්වූ සේක ඒ අසන සියල්ලන් මා සමග සිනාසෙනවා ඇතැයි සාරා කීවාය. තවද සාරා දරුවන්ට කිරි දෙනවා ඇතැයි ආබ්‍රහම්ට කියන්ට සිටුවේ කවුද? මක්නිසාද මම ඔහුට ඔහුගේ මහලු වයසේදී පුත්‍රයෙකු වැදුවෙමි ඈ කීවාය. ලදරුවා වැඩි කිරිවැරුවේය. ඊසාක් කිරිවැරූ දවසෙහි ආබ්‍රහම් මහත් මංගල්‍ය කෑමක් පිළියෙල කළේය. ආබ්‍රහම්ගේ සාරාගේ පෞල් ජීවිතය ඇතුලේ මහපුදුම පරිවර්තනයක් වෙන කාලයක්. දෙවියන් වහන්සේට මොනවද කරන්නට බැරි? එදා ආබ්‍රහම්ගේ සහ සාරාගේ ජීවිතේ ඒ තරම් බලවත් දෙයක් සිදු වුණා නම් අද ඔබේ මගේ ජීවිතවල කොච්චර දේවල් දෙවියන් වහන්සේට කරන්නට පුළුවන්ද? ප්‍රශ්නේ තියෙන්නේ දෙවියන් වහන්සේ නිරන්තරයෙන්ම විශ්වාසවන්තව සිටිනවා. උන්වහන්සේ ගැන ඔබටත් මටත් ලොකු විශ්වාසයක් ඇති. දෙවියන් වහන්සේට සපයන්න පුළුවන්. දෙවියන් වහන්සේට මොනවද කරන්න බැරි අපේ ජීවිතේ? දෙවියන් වහන්සේට කොච්චර දේවල් අපේ ජීවිතේ කරන්න පුළුවන්ද කියලා අපි විශ්වාස කරනවා තමයි. නමුත් සමහර විට විශ්වාසයට වඩා අවිශ්වාසය අප තුළ රජ කරන්න පටන් ගන්නකොට සිද්ධ වෙන්න තියෙන ප්‍රාතිහාරයන් වලට වඩා ඍණාත්මක දේවල් සිද්ධ වෙන්න තියෙන ඉඩ වැඩි වෙයි. ඒ නිසා වඩා වැදගත් දේ තමයි දෙවියන් වහන්සේ කෙරෙහි මුළු විශ්වාසය තැබීම. අද දවසේ කිතුුණු ජනවන්දනා ශුද්ධ ලියවිලි ප්‍රකාරයට නවගිවිසුම් කියවීම ඇතුළේ තියෙන සිදුවීම තමයි අර යක්ෂාත්ම ගොඩක් වැහිච්ච මිනිසෙක්ව යේසුස් වහන්සේ නිදහස් කරන්නේ. ඔබට මතක නේද? අන්න ඒ සිදුවීම. දැන් ඒ සිදුවීම අද අපි මේ මොහොතේ කියවන්න යන්නේ නැහැ. නමුත් ඔබට පුළුවන් සුභාරංචි පොත්වල තියෙන ඒ විස්තරය කියවලා දැනගන්න. එදා ආබ්‍රහම් සමග වැඩ කරපු, එදා ආබ්‍රහම්ගේ සාරාගේ ජීවිතය තුළ ඒ ගෙදර බලවත් දේ කරපු දෙවියන් වහන්සේ මේ පොළොවේ ඇවිදිමින් ඒ යක්ෂ ආත්ම වලින් වැහිච්ච මනුෂ්‍යව සම්පූර්ණයෙන්ම සුවපත් කරනවා. යේසුස් වහන්සේට මොනවද කරන්නට බැරි? එදා ඒ මහා පීඩිත වේදනාවේ හිටපු පුද්ගලයාව උන්වහන්සේ ඒ අන්ධකාර අශුද්ධ ආත්ම වලින් නිදහස් කළා නම් ඒ හේතුව නිසා මුළු ගමක් දුක් විඳා, මුළු නගරයක් දුක් විඳා. ඒ සඳහන් වෙනවා ඒ අවට ඉන්න මිනිස්සු ඒ ප්‍රදේශය ළඟටවත් යන්න බයයි කියලා. ඒ තරම් මේ පුද්ගලයාගේ ජීවිතේ හරි දරුණු තත්වයක් තිබුණේ ප්‍රකාශ වුණේ කියලා. යේසුස් වහන්සේ ඒ ගම නිදහස් කරනවා මේ අයව සුව කරලා. ඒ ප්‍රදේශය සුව කරනවා මේ මිනිස්යව සුවපත් කරලා. ඒ පවුලේ අයව සුව කරනවා ඒ පවුලට අයත් මේ අශුද්ධ ආත්ම වැහිලා හිටපු මිනිස්යව සුව කරලා. ප්‍රේමන්තිනි, එක පුද්ගලයෙක්ව සුව කිරීම කරනකොටගෙන එක පුද්ගලයෙකුගේ ජීවිතේ දෙවියන් වහන්සේ කරන්නා වූ මහා ප්‍රාතිහාර්ය කරනකොටගෙන ඒ පුද්ගලයා අයිති පවුලට, ඒ පුද්ගලයාගේ පවුල අයිති ඒ ගම්මානයට, ප්‍රදේශයට, ඒ දේශයට උන්වහන්සේ සුවය ගලා යන්න සලස්වනවා. යේසුස් වහන්සේට ඔබේ මගේ ජීවිතවල මොනවද කරන්නට බැරි? උන්වහන්සේ බලාගෙන ඉන්නව ප්‍රේමන්තිනි. අද දවසෙත් අපේ ජීවිතවල එවැනි දේවල් කරමින් අපෙන් පටන් අරගෙන අපේ පෞල් ජීවිතය තුලින්, අපේ ජන සමාජය තුලින් බොහෝ දෙනාට මේ දිව්‍යමය ආරක්ෂාව සහ රැකවරණය සුවය ගලා යන්න ඉඩ සැලැස්වීමට. අපි ලෑස්තිද ඒ සුවය ගලා යන්නට උන්වහන්සේට ඉඩ දෙන්න? අද දවසේ අපි මෙනෙහි කරන්න යනවා ගීතාවලිය 34 වෙනි ගීතිකාවේ වගන්ති කීපයක්. 34 වෙනි ගීතිකාවේ 7 වෙනි වගන්තියේ සිට 13 වෙනි වගන්තිය දක්වා. ස්වාමීන්ගේ දූතයා
උන්වහන්සේට බය ඇත්තන් හාත්පස කඳවුරු බැඳ ඔවුන් මුදා හරි. ස්වාමින් යහපත් බව රස බලා දැනගනිව්. උන්වහන්සේ කෙරේ විශ්වාස කරන මනුෂ්‍යයා ආශිර්වාද ලද්දේය. ස්වාමින්ගේ ශුද්ධවන්තේනි, උන්වහන්සේට බයවව්. මක්නිසාද උන්වහන්සේට බයවන්නන්ට කිසි හිඟයක් නැත. තරුණ සිංහයෝ හිඟ ඇතිව සාගින්න විඳිති. නමුත් ස්වාමින් සොයන්නන්ට කිසි යහපත් දෙයකින් හිඟයක් නොවන්නේය. දරුවනි, එව් මට කන් දෙව්. ස්වාමින් කෙරෙහි බයවීම තොපට උගන්වන්නෙමි. ජීවිතයට කැමති වූ යහපත දක්නා පිණිස බොහෝ දවස්වලට ප්‍රිය වූ මනුෂ්‍යයා කවරේද? නුඹේ දිව නපුරෙන්ද, නුඹේ තොල් වංචා කතාවෙන්ද වලකා ගනුව. දෙවියන් වහන්සේගේ ජීවනදායක වචනය ගැන උන්වහන්සේට මහිමේද, ගෞරවයද, නමස්කාරයද, ස්තුතියද, ප්‍රශංසාවද වේවා. ජේසු පිහිටයි.